උපරිම රසයෙන් පිරි පියෝඩෙල් ඔරිජිනල් කිරි තේ කෝපයක් සඳහා වැයවන්නේ රුපියල් 45ක් පමණයි. දිවයිනේ සියලු තැපැල් කාර්යාලවල රාජකාරී කටයුතු වලින් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ඉවත් වී තැපැල් සේවකයින් මේවන විට වැඩ වර්ජනයක නිරත වෙනවා. ඒ පුරාවිද්‍යා ස්මාරක ලෙස නම් කර ඇති පෞරාණික ගොඩනැගිලි දෙකක් වෙන නුවර එළිය හා මහනුවර තැපැල් කාර්යාල සංචාරක හෝටල් සඳහා විකිණීමට රජයගෙන ඇති තීරණයට එරෙහිවයි. පසුගිය සිකුරාදා පැවති සංවර්ධන සභා රැස්වීමේදී ජනාධිපතිවරයා විසින් තැපැල්පතිවරයාට ප්‍රබල බලපෑමක් කරනවා මේ ගොඩනැගිල්ල විකිණීම සඳහා පවරන්නට කියන කාරණය. ඉනොබට තමයි අපිට සිද්ධ වුණේ මේ ක්‍රියාමාර්ග සැලසුම් කරලා ක්‍රියාමාර්ගවලට ප්‍රවිෂ්ට වෙන්නට. පැය 48ක් පුරා ක්‍රියාත්මක මෙම වැඩ වර්ජනයේ හේතුවෙන් කොළඹ මධ්‍යම තැපැල් හුවමාරුව ඇතුළු දිවයිනේ තැපැල් කාර්යාලවල අද සේවා ක්‍රියාත්මක වූයේ නැහැ. වර්ජනයේ නිරත ඒකාබද්ධ තැපැල් පෙරමුණ පවසන්නේ තැපැල් සේවකයන් 27,000ක් වර්ජනයට එක්ව සිටින බවයි. මහජන සේවය මේකද? මේ අතර ඒකාබද්ධ තැපැල් වෘත්තීය සමිති නියෝජිතයින් මල්ලතු මහනා හිමි බැහැදක සිය ගැටලු සම්බන්ධයෙන් දැනුවත් කළා. අපේ අනාගතය වෙනුවෙන් වහන්සේ වැදිහත් වෙන්න මේ ජනාධිපතිතුමාට කරුණ දක්වන්න. කාර්යාලය දෙන්න හදන්නේ ඉන්දියාවේ කොම්පැනියකට. දැනට අපි මේ කරන්නේ සංකේත වැඩ වර්ජනයක්. මේකට අපේ පාලකව හැමුම්කන් දුන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම අපි සමස්ත තැපැල් සේවකයන්ට අමතරව රාජ්‍ය සේවකයනුත් මේ සටනට එකතු කරගෙන අඛණ්ඩ වැඩ වර්ජනයක් දක්වා මේ ක්‍රියාවලිය රැගෙන ගිහිලා අපේ රටේ සම්පත් අපි සොරකින්න අනිවාර්යයෙන්ම ක්‍රියා කරනවා. නමුත් සියලුම නිවාඩු ආලෝක කළා තියෙනවා මේක ඔබතුමාලගේ රැකියාවලට යම් ගැටුවක් වෙනවා. අපේ නීතියෙන් උනත් රැකවරණයක් තියෙනවා වැඩ වර්ජනයේ නිරත අය පිළිගත් වෘත්ති සමිතික සමාජිකයන් නම් කිසිම ගැටලුවක් නැහැ. මේ අතර වහාම ක්‍රියාත්මක වන පරිදි අද සිට ලබන 10 වෙනිදා දක්වා තැපැල් දෙපාර්තමේන්තුවේ සමස්ත කාර්ය මණ්ඩලයේම නිවාඩු අවලංගු කර ඇති බව තැපැල්පති MRP සත්කුමාර් මහතා පවසනවා. මේ අතර තැපැල් සේවාව අත්‍යවශ්‍ය සේවාවක් බවට පත් කරමින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා විසින් අද පස්වරුවේ අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කරනු ලැබුවා. අන්තර නිවාඩුව අවලංගු කළත් ඒගොල්ලෝ මේ දිගටම වර්ජනයේ දැන් අත්‍යවශ්‍ය සේවාවක් කළාම සේවයට ආවෙ නැත්නම් රටේ පවතින නීතියක් තියෙනවනේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.